සුබ දවසක් කියලා රසවත් රෙසිපි එකක් සමගින් අපේ ආච්චි YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් රෙසිපි එකට යන්න කලින් අපේ ආච්චි YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. අපි දැන් බලමු රෙසිපි එක සඳහා යොදා ගන්න ද්‍රව්‍ය මොනවද කියලා. තක්කලි අල්ල ග්‍රෑම් 500 ඒ වගේම සැමන් ග්‍රෑම් 400 බිස්කට් කුඩු අවශ්‍යයි. ඒ වගේම රසායන ලුණු එකතු කරගන්න. ගම්බිරස් කුඩු තේන්දා අවමිරිස් කරල් 4 කරපිංචා රසායන එකතු කරගන්න. ඒ වගේම සුදුලුණු පේස්ට් එකෙන් තෙහෙන්ත එකතු කරගන්න. පිත්තර ගෙඩි 2 බීලොණු ගෙඩි 2ක් මේ ආකාරයට කපා ගන්න. ඒ වගේම සූදුරු තෙහෙඳි භාගයක්. අපි දැන් මුලින්ම අල ටික තම්බ ගමු. මේ ආකාරයට ටිකක් ලොකු භාජනයක් යොදා අල ටික පැය කාලක පමණ කාලයක් තඹ ගන්න. අල ටික දැන් හොඳින් තැම්බිලා අවසන්. අපි දැන් මීළඟට අල ටිකේ පොතු ටික ඉවත් කරගමු. මේ විදියට අල ටිකේ පොතු ටික හොඳින් ඉවත් කරගන්න. ඒ වගේම සැමන් ටිකත් මේ ආකාරයට පොඩියට කඩා ගන්න ඕනේ. අපි මීළඟට අල ටික හොඳින් පොඩි කරගමු. මේ විදියට හොඳින් අල ටික මුලින්ම පොඩි කරගන්න. ඊළඟට අපි තෙම්පරාදු ආදාගමු. පොත් තෙල් එකතු කරගන්න. ඒ වගේම සූදුරු ටික එකතු කරගන්න. ඊළඟට සුදුලුණු පේස්ට් එක එකතු කරගන්න. ඊළඟට අපි අමු මිරිස් ටික එකතු කරගමු. ඒ වගේම අපි කපාගත් කරපිංචා ටික එකතු කරගන්න. ඊළඟට අපි ලුණු ටික එකතු කරගමු. ඊළඟට අපි තක්කලි ටික එකතු කරගමු. ඉතින් මේ සියල්ලම හොඳින් කලවම් කරන්න. ඊළඟට අපි ලුණු ටික එකතු කරගමු. හොඳින් කලවම් කරන්න. දැන් අපි ගම්බිරිස් කුට්ටු එකතු කරගමු.
අපි සියල්ලම හොඳින් කලවම් කරන්න ලිපේ ගින්දර හොඳටම අඩු කරලා අපි දැන් සැමන් ටික එකතු කරගමු. මීළඟට අපි පොඩි කරගත් අල ටික එකතු කරගමු. මේ සියල්ලම හොඳින් කලවම් කරන්න. ලිපේ ගින්දර අඩු කර විනාඩියක පමණ කාලයක් හොඳින් තැම්බෙන්න අරින්න. දැන් අපි සියල්ලම එකතු කරගෙන කට්ලට් එකට පේස්ට් එක හදන් අවසන්. ඊළඟට අපි වෙනත් භාජනයකට මේක ඉවත් කරගමු. දැන් අපි මේ පොඩි ගුලි විදිහට හදා ගන්න ඕනේ. ඔබට පහසු ආකාරයට ඔබ හදා ගන්න. මුලින්ම මේ ආකාරයට හොඳින් ගුලි ටික හදා ගන්න. දැන් අපි කට්ලට් ටික බෙදගමු. මේ වගේ චාන්සියක් යොදා තෙල් එකතු කරගන්න. දැන් අපි කට්ලට් ටික බිත්තර සාරුවේ යොදා ගන්න හොඳට. ඊළඟට බිස්කට් කුඩු වලත් හොඳින් තවරන්න. මේ විදිහට හොඳින් තවරා ගන්න. දැන් අපි මේ බෙදගමු. අද ඔයාලට අපේ ආච්චි YouTube channel එක විසින් කියලා දුන්නේ කට්ලට් හදා ගන්න ආකාරය. ඉතින් තාමත් අපේ ආච්චි YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට බටන් එක click කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් නැවතත් මෙවැනි රසවත් රෙසිපි එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්.